හැමෝම නාසි ගොරෙන් රයිස් කාලා ඇති. ඒ වුණාට අද try කරන්න හදන්නේ අපි නාසි ගොරෙන් නූඩල් එකක්. ඉතින් මේකත් අරන් ඇවිල්ලා තියෙන්නේ මිස්ටර් හේන් එකෙන්ම තමයි. මේක සිංගල් පෝෂන් එකක්. පොඩි පොට් එකක තමයි එන්නේ. මෙන්න මේ වගේ තමයි. ඉතින් මේකේ බැලු බැලමට ඩ්‍රම් ස්ටික් එකක් තියෙනවා. බුල්සයි එකක් තියෙනවා. එතකොට පපඩම් තියෙනවා. තව පයිනැපල් කෑල්ලක් තියෙනවා. ආයි නූඩල් එක තියෙනවා. අපි මේක try කරලා බලමු. මේකේ ගොඩක් අයිටම් තියෙනවා නූඩල් එකෙත්. මේ නාසියෙත් නාසි රයිස් එක තියෙන ස්පයිසි නාසි ෆ්ලේවර් එක ඒ විදිහටම තියෙනවා. ඒ වුණාට මේකේ නූඩල් එකත් එක්ක යන ටෙක්ස්චර් එක වෙනස් නිසා අමුතුම එක්ස්පීරියන්ස් එකක්. ඇත්තටම මේ නාසි නූඩල් එක නම් පට්ට. ඉතින් අපි මේ අයිටම් ටික ඔක්කොම එකට දාලා කාලා බලමු මේකේ රස කොහොමද කියලා. මේකත් ගයිස් සුපිරියක්. ඉතින් ඔයාලත් මිස්ටර් හේන් එකෙන් අනිවාර්යෙන් try කරලා බලන්න. ඉතින් ඔයගොල්ලන්ට දවස් දෙකක් විතර මම මිස්ටර් හේන් එකෙන් වීඩියෝස් ගෙනාවා. දැන් තංගල්ල තියෙන මගේ ෆේවරිට්ම ප්ලේස් එකක් මේක. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් try කරලා බලන්න ආවොත්. ඉතින් මේකෙන් try කරපු අය අනිවාර්යෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම එන්න හිතන් ඉන්න අයත් try කරලා බලලා කමෙන්ට් එකක් දාන්න. අපි ඊළඟ දවසේ හම්බ වෙමු.